ඉතින් ඇතිවි නැතිවි යන චිත්තක්ෂණ 17ක් සහ මොලේ අතර සම්බන්ධතාවය පැහැදිලි. මොලේ කියලා කියන්නේ මෙහෙමයි. යම් කිසි මාධ්‍යයක් තියෙනවා. චිත්තක්ෂණ 17ක් ඇති වෙලා නැති වෙලා යනවා කියන එක ඉතල ගැඹුරු දෙයක්. මේක මහා ගැඹුරට බහැලා බින්දල් දින ප්‍රශ්නයක්. දැන් අපි මෙහෙම හිතන්නකෝ. ඝණ්ඨාරයක් තියෙනවා. ඝණ්ඨාරයේ වදින්ද, වටේ අර කේස් එකේ තියෙන වදින්ද, මැද ගෙඩිය කියලා එකක් තියෙනවා. දැන් ගෙඩිය ඝණ්ඨාරයේ වැදෙනහමයි හරක් නැගෙන්නේ. හැබැයි ගෙඩිය ඝණ්ඨාරයේ වදවන්න ගෙඩිය ඉදර රැහැණක් බැලලා අපිට අපි අතර සාත් කරලා තියෙනවා. අපි රැහැණ දහා මොකද වෙන්නේ? රැහැණ ඇදීම නිසා ගෙඩිය ඇදෙනවා. ගෙඩිය ඇදීම නිසා ඝණ්ඨාරයේ අර වටේ කවරේ වදිනවා. වදිනකොට සද්ද වෙනවා. දැන් රැහැණට සද්ද කරන්න පුළුවන්. ෆෑන් එක සද්දයක් නගන්නේ නැහැ. සද්ද නගන්නේ ඝණ්ඨාරයේ ගවරයයි. ඒකේ ගහන දේ ගෙඩියයි. ගෙඩිය ඝණ්ඨාරයේ වැදිනකොට සද්ද වෙනවා. නූල තියෙන ආදාරය. නැහැ ඒක දැතරේ ලනුව තියෙන්නේ. ඒ වැඩේ කරන්න ආදාරය. ලනුව මොලේ නා. ප්‍රසාද රූපය තමයි ගෙඩිය. වස්තු රූපය තමයි ඝණ්ඨාරයේ කවරය. වස්තු රූපයේ එකපාරක් ගෙඩිය වදිනවා. චක්කු ප්‍රසාද රූපය වදිනකොට ඇහි ඉඳලා ඉතින් හදවතට යනකම් කිරණ පද්ධතියට සම්බන්ධ කරන ඇහි ඉඳන් මොළයට ගිහිලා මොළයේ කිරණ වාදියා තියෙනවා ෆෑන වාගේ ඒ කිරණ වාදියේ පරිවර්තනයක් කරලා ඉතින් කිරණ පරිවර්තනයක් කරලා ඒක සූක්ෂම කය වෙන අර මනෝකයද කිරණ කම්පණය කරනවා ඒ කිරණ කම්පණයේ කම්පණයට අනුකූලව ප්‍රහාද රූපයේ කම්පණය වෙනවා ප්‍රහාද රූපය වතු රූපය වදිනකොට එක හරක් නැගෙනවා හරේ රාවේ තමයි චිත්තක්ෂණ 17 වැදුනහම කම්පන රාවේ තමයි ගණ්ඨාර කවර යන කම්පන රාවේ වගේ තමයි වස්තු රූපයේ එක ප්‍රහාද රූපයක් වැදුනහම වස්තු රූපයේ වෙන කම්පන වාර ගන්නවා වස්තු රූපේ කොච්චර හයියෙන් ගහුවත් නිමින් ගහුවත් ඒක කම්පනයක් වලු වාර ගන්න කම්පන 17 වස්තු රූපේ කම්පන වාර ඉතරක් නැහැ මොකද කම්පන නියමයක් තියෙනවා වස්තු රූප කම්පන නියමයේ ඔකයි ඔක ලෝතර බුදුරන් වහන්සේගේ බුදු ඇසට ගෝචර වෙච්ච එකක් නිකන් කණිකාර ගෝචර වෙන එකක් නෙමෙයි දැන් ඒ වන් යම් යම් ලෝහයක ආවේණික විදිහට කම්පන වාර ගන්නක් තියෙනවා. ඒක විද්‍යාවත් නිගමනය කරලා තියෙනවා. සීදී නැමැති ලෝහයේ යමකින් තට්ටු කළොත් වෙන කම්පන වාර ගන්නක් තියෙනවා. ඒ වාර ගන්න මිම්මක් තියෙනවා. ලෝකෝඩ හැදුවක් පුංචි හැදුවක් කම්පන වාර ගන්න එකයි. කම්පන වාරයන්ගේ කම්පන බලය වෙනස් වෙන්න පුළුවන්. වාර ගන්න ඉස්සරහ. සතරෙන් හැදුවත්, අබෝලින් හැදුවත්, මේ જાතිය හැදුවත් ඒ ඉඳේට කම්පන වාර ගන්නක් තියෙනවා. ඒ වාර ගන්න තමයි ඒකට වැදුණු දෙයින් කම්පනෙ වෙන්නේ. ඒ වගේ වස්තු රූපයේ වෙන වාරයකට කම්පණයෙන්නේ 17යි. වස්තු රූපයේ තියෙන මනෝද්වාරය. මනස ස්පර්ශ කරන වස්තු රූපය. වස්තු රූපයේ කම්පණයෙන්නේ වාරයක් ගානේ මනස ස්පර්ශයයි. මනෝ ස්පර්ශ එකක් වෙනවා ස්පර්ශ චිත්තක් ස්පර්ශ චෛතසික එකක් වෙනවා. දැනීමේ වේදනා චෛතසිකයක් වෙනවා. හඳුනා ගැනීමේ චෛතසික සංඥා චෛතසිකයක් වෙනවා. මේ දෙය චෛතසික ගොඩනගිනවා ඒ අනුව. එක වාරයකින් එක ගන්න. එතත් චිත්තක්ෂණ 14 17 වතාවක් සංපා වෙනකොට මනෝ ස්පර්ශ 17ක් 17 වතාවට ක්‍රියාත්මක වෙනවා. එබඳු වේදනා චිත්තක්ෂණ 10 වේදනා චෛතසික 17 ඒ 17ට ක්‍රියාත්මක වෙනවා 17 වතාවක. එක වතාවෙදී. ඒ කම්පණයේදී ඒ වතාව. පළවෙනි චිත්තක්ෂණ කම්පණයේදී සංපා වෙන හැමතිස්සෙම තියෙනවා. ඒ වතාවේ ඒ ශක්තිය ඒ කම්පණය කරලා ඉඳලා ඒක එතෙන්ට ගිහිල්ලා ඉඳලා ඉවරයි. ඊළඟ අවස්ථාවේ කම්පණය තමයි ඊළඟ ක්‍රියාත්මක වෙන්නේ. ඒක රාවිනිකගේ ධර්මතාවය ඉතර ක්‍රියාත්මකයි ඒක ඉවරයි. එකක්වත් ඉස්සරහට යන්නේ. ඒතර ඉතර හේතු බල. ඒකයි ධර්මතාවය. ඔය කියන එක ගෑන දැකලා ගෑනට හැවටෙනවා එකක් කියලා. අන්න ඒ නිසා ලෝක සත්‍ය ආත්ම විශ්තියෙන් දැනෙනවා. මේ ශරීර ක්ෂර බංගුරක් තිය දකින්නේ. තනෙන් තනේ හේතු බල දකින්නේ. ඒ නිසා ලෝක සත්‍ය මේ ශරීරයෙන් කරන හේතු බල ගෑන එකක් කියලා අරගෙන නැති දෙයක් එකක් කියලා ගන්නවා. ගෙවිච්ච අතීතයක රැයනක් අල්ලගෙන එවැනි සිද්ධියෙදි එකක් හිතේ ගන්නවා. මෙන්න මේක ආත්ම දෘෂ්ටියෙන් ගැනීම. ඒ ආත්ම දෘෂ්ටිය පිළිගන්න ප්‍රඥාවෙන් යථාර්ථය දැකලා. එතකොට දකින්නවා එකම හේතුඵලයක්වත් ඉදිරියට යන්නේ නැහැ. හැම හේතුඵල මාත්‍රයක්ම එතන එතන ක්‍රියාත්මක වෙනවා. එතන එතන ක්‍රියාත්මක වීමෙන් ඒ හේතුඵල මාත්‍රය නිබද වෙනවා. ඒ හේතු මාත්‍රයේ ඵල මාත්‍රය නිබද වෙලා ඒක ඉතින් ගෙවුනා ඉවරයි. නැවතත් හේතු මාත්‍රයක් ක්‍රියාත්මක වුණාම ඒකේ ඵල මාත්‍රයෙන් ගුණා ඒකත් ඉදෙනින් ඉවරයි.
ඔය හැන අල්ලගෙන ඉන්නම් හැන එකක් හැටියට අරගෙන මායාවක් හැදලා පවතින එකක් ගැන අපි නිගමනය කරනවා. පවතින හිතක් ගැන කියනවා. පවතින හිත මායාවක්. යථාර්ථය දකින්න ඕනේ ප්‍රඥාව. මොලේ සම්බන්ධතාවය අරගෙන හැනවා. භෞතික ලෝකයේ තුල නැහැ මේ ලෝකයේ දව්‍ය වස්තු මේ ලෝකයේ තුල ඇති වෙන දෙයක් මනස දැනගන්න ක්‍රම. ඔය මාත්‍යයෙන් දැනගන්න. ඔබ තමයි මාත්‍ය. මාත්‍යයේ ස්නායු පද්ධතියේ මාත්‍ය. කිරණ ස්නායු පද්ධතියේද පද්ධති ආකෘතිය තමයි මාත්‍යයේ ස්නායු පද්ධතිය කියන මොලේ. අපි මාත්‍යයේ මොලයක් එක්කම කිරණ මොලේකුත් තියෙනවා. ඒ කිරණ කායක තුනේ නෑ කර්මජ කායක. කර්මජ කායක තමයි දැනීම එක්ක පහළ වීම ක්‍රියාවලිය හිත කරන මූල ධර්මය. කර්මජ කායක ලැබෙනා වූ චක්කු ස්නායුවක් තියෙනවා. ඒක කර්මජ ස්නායුව. කර්මජ ස්නායුවට තියෙන ඒකට බඳින වට කරමු. ඒකේ ආකෘතිය තමයි මස්ලියේ ස්නායුව. මස්ලියේ ස්නායුවක් හටගන්නේ කර්ම ස්නායුවක් නොතිබුණා. එදා කර්ම ශක්තිය යකිසි ප්‍රහාද රූපයක් නැත්නම් එහාට මස්ලියේ කය බලේ ඉබද වෙනකොටම අනුකූල මස්ලියේ ඉන්ද්‍රිය ඉබද වෙන්නේ නැහැ. ඒ ප්‍රහාද රූපය තිබුණොත් තමයි ඒකේ අනුරුව ඉබද වෙන්නේ. එක පැත්තක කාන්දාක ඇවි ටිකක් අලවලා අනිත් පැත්තට යකඩකුළු ටිකක් දිවි කරනවා. කාන්දම දිවිච්ච නිසාම යකඩකුළු ටික කාන්දමට අනුකූලව හැරෙනවා. කාන්දම් වලින් මනස රූපයක් නම් හදලා තියෙන එක පැත්තට. අනිත් පැත්තට බලම කාන්දාක ඇවි පේන්නේ නැහැ. නමුත් කාන්දම තියෙන මනස රූපේ ආකාරය. ඒකද යකඩකුළු ටිකක් නිසා යකඩකුළු වල වලේ නෙමෙයි. අර කාන්දමේ බලයේ යකඩකුළු වලලා ඉඳන් ඉන්න යම් රූප ආකාරය. කාන්දම මනස රූප ආකාර නම් යකඩකුළු හිටලා තියෙන මනස රූප ආකාරය. නේ යකඩකුළු හෙලෙව කාන්දම හිටින්නේ. කාන්දම හෙලෙවොත් යකඩකුළු හෙලෙවෙනවා. යකඩකුළු හෙලෙව කාන්දම හෙලෙවෙනවා. ඔය දෙක වෙනවනේ. දැන් මේ මයික්‍රෝෆෝනිය කියන එකේ තියෙන තෝ එකනේ. කාන්දම වල ලඟ කරමු තව පහතාරුවක් තියෙනවා. කාන්දම හෙලෙවොත් එක හෙලක් කතාවක් පිට වෙනවා. තහරුව හෙලෙවොත් ඒකම කරනවා. කාන්දම හෙලෙන්නේ නැනම් ආපහු එන කරන්නේ. දැන් මේ පැත්තට වැඩ කරන්නේ. ඔන්නෙ ක්‍රමයේ හිතරි. හිතර අතපොලවක් අතපොලවක්. කාටරි අතල්ලා උස්සලා බැලුවොත් හිතර දෙලෙනවා. හිතර දැනෙනවා නේද? ආන කවුරු හරි මගේ අත උස්සලා ඉන්න පාත් කරලා. ඒකත් දැනෙනවා. ඔන්න හිතර පුළුවන් අත උස්සලා පාත් කරන්න. ඔය ක්‍රමයේ මේ දැනෙනවා. ඔය දෙක අතර ප්‍රියාත්ම කරගන්න. ඒ වගේ හිතර ගතෙන් හිතර අදහස් දෙන්න පුළුවන්. හිතෙන් ගතට අදහස් දෙන්න පුළුවන්. හිතෙන් ගත රදහස් දෙනු හිතනනු ගත ක්‍රියාත්මක වෙනවා. ගත ක්‍රියාත්මක කර හිතන රදහස් දෙනු ගතනනු හිත ක්‍රියාත්මක වෙනවා. ඔකයි සිද්ධ වෙන්නේ. ඕන්න නරන්න පුළුවන් ඕන්න නරවන්න පුළුවන් කියන එකට අල්ලගෙන. කවුරු හරි අල්ලගෙන පොඩි එකා නැටෙව්වොත් එහෙනම් පොඩි එකා රැගෙන ඌ නටවනවා කියේ. ඌ නටන්නේ. ඒ ඌට හේනක් කවුරු හරි මන් නටවනවා. ආවේශයේ මනුස්සයෙක්. මිනිහක් දැයනවා නම් එහෙම ආවේශය ඉඳ ඇත්ති. මිනිහට පාලනය කරගන්න නම් මිනිහ නටනවා. මිනිහ දරනවා. හැබැයි එයා හිතින් එයා ඉඳලා ඉන්න නටන්න නැතුව ඉන්න සද්ද නැතුව ඉන්න. නමුත් එයා කරගන්න බෑ. එයා දෙවෙනි වෙලා. වෙන ආකර්ෂණයකින් මිනිහ නටවනවා මිනිහට කියවනවා. ඒක මිනිහ ආවේගෙන් කය ගන්නවා කියලා ආවේගෙන් දඟල ගන්න තියෙනවා. අනිත් තවත් බෑවා විශ්ලේෂණය කරපු කය හොලවපු හැටි. අර ස්නායු පද්ධතියයි කය වෙන බලයෙන් හිරියු. එයාට පාලනය කරගන්න බැරි වුණොත් එයාගේ වසඟ වෙනා එකට ගොදුරු වෙන්න වෙනවා. ඉතින් ආවේගෙන් ගොදුරු වෙලා ආවිෂෙන් කය ගන්න නගරන දැනගෙන හිටියා නවත්තන්නේ නැහැ දැන් නවත්තන්නද අනේ වෙන පරිදි කය ක්‍රියාත්මක කරලා හිතට දැනුම් දුන්නේ ඔන්න කවුරු වෙනද ඔයාට බුණා නම් නතන්න කය ගන්න එයාම දන්න කවුරු වත් නෙමෙයි කියලා මම අර තමා විසින් කරපු එක අර තමාගෙන් හිතෙන් ගත හිලිරුව ඔය ක්‍රම දෙක සිද්ධ වෙන්නේ මම හිතයි කතාවයි අතර සම්බන්ධය තියෙන ඔය විදිහේ මේ භෞතික බාහිර ලෝකයේ තිබෙනා වූ දේවල් වල ආස්වාද භුක්ති විඳින්න ඒවා ස්පර්ශ ලබා ගන්න මනෝමය කයට ඒකට හැදිලා තියෙන ක්‍රම හතාවක් තියෙනවා ස්නායු පද්ධතියක් මාධ්‍ය කරගෙන. හරියට ගන්ථාලේ ගාන වැදලා තියෙන ලනුවා. මේ මොලේ කරන්නේ මෙන්න මේ මොලේ හිරකොලොත් එහෙම. මොලේ මුල් කරගෙන මාධ්‍ය කරන්නේ මාධ්‍ය හිරුණා. එයාට පුළුවන් කරවත් නැහැ හිතර අදහස් දෙන්න. හිතෙන් ක්‍රියාත්මක කරවා. හිතර යමක් දෙන්නත් බැහැ හිතෙන් යමක් ආපහු ප්‍රතිචාර දක්වන්නත් බැහැ. මොකද අතරමැද මාධ්‍ය කැඩිනේ මොලේ ඉන්ජස්ටර් එකක් ගහයිද? මොලේ තියෙන ස්නායු පද්ධතිය අක්‍රීය කළොත් එහෙම. අර මනෝමය ස්නායු පද්ධතියේ සංඥාගින් යන තියෙන මාධ්‍ය දුරු කළා. කය මුල් කරගෙන බලපු ඇහිීමක් දැනීමක් ගන්න දැන් බැහැ. දැනීමක් ගන්න විදිහක් නැහැ.
ඒකට කය අක්‍රීය වෙයි. මරණාසන්න මොහොතේ සීනි නැති වෙනවා කියන්නේ ඒක. කය අක්‍රීය වෙයි. කයින් අහර දෙක ගවන් හිත විදහස් වෙනවා. අර මනෝමය කයින් විදහස් වෙනවා. එතන මනෝමය කයින් ගන්න පුළුවන් ක්‍රියාව වෙන මාධ්‍යය. ඒකකින් ගන්න හැකියි. ඒකට වෙනම වේ. ඔපරේෂන් කරනකොට ඉහළ හිදී නෑ. ඇස් පේන්නේ නෑ. මස්ලිය ඇහි බැලුවාට පේන්නේ නෑ. මස්ලිය කන්ද ඇහින්නේ නෑ මොකද? බයිපාස් සැකම කරන මේ උඩට ගියා කියනවා. දැන් පේන්නේ නෑ. මම ඔකම බලාගෙන ඉන්නේ. ඔපරේෂන් කරනවා බලාගෙන ඉනවත් බලාගෙන කියන එකත් මම අහගෙන මෙන්න මෙහෙම නමක් කියව. මෙන්න හඩ ගන්න අහවල ආවිදී ඉන්නව. කතුරේ ඉන්නව. මම අහන්නේ නෑ. මොකෙන්ද ඇහුවේ? මස්ලිය කයි? තනි කරන මොකදේ? අනේ වෙනද? මේ මේ වගේ මාධ්‍ය එකයි මාධ්‍යයක් විතරයි. උනන් මේ මාධ්‍යයට පුළුවන් ස්නායු පද්ධතිය දුර්වල කරලා මාධ්‍ය නවත්තා. මාධ්‍ය එකයි ගන්න සංඥා ක්‍රමයක් තිබුණා ඒක දැන් ගන්න බැහැ. සුබයි. ඉතින් මේකයි සිද්ධ වෙන්නේ. මේ මනස හැම වෙලේම මාධ්‍ය එකයි තියෙන ආධාරකයක් විතරයි. මනස ක්‍රියාත්මක වෙන භෞතික මේ රූපයක් වශයෙන් ගන්නෙ ඔය කියන මනෝමය නෑ මනෝමය කියන්නේ කර්මජ කාය. කර්මජකයයි චිත්තජකයයි දෙකම වල තමයි ඔය සිද්ධි සිද්ධ කරන්නේ.